පුංචි පුතේ පුංචි දුවේ ඉපදුන සිරි ලක්දිවේ. පුංචි පුතේ පුංචි දුවේ ඉපදුන සිරි ලක්දිවේ. ආර්ය කුල තාලය ලෙස කාලය ගෙවමු ලොවේ. ආර්ය කුල තාලය ලෙස කාලය ගෙවමු ලොවේ. පුංචි පුතේ පුංචි දුවේ ඉපදුන සිරි ලක්දිවේ. පුංචි පුතේ පුංචි දුවේ ඉපදුන සිරි ලක්දිවේ. සෙංකඩ ගල නගරය මැද සිරි දළදා මන්දිරේ රන්වැලිසේ සිරි මහ බෝ බැබලේ අනුරාපුරේ. සෙංකඩ ගල නගරය මැද සිරි දළදා මන්දිරේ රන්වැලිසේ සිරි මහ බෝ බැබලේ අනුරාපුරේ. මේ රට මුතු ඇටයකි සඳ ඉන්දිය මහ සාගරේ. ඉන්දිය මහ සාගරේ. මේ හොඳයි පුතේ, ඔයා මේ ගායනය ඉතින් ලොකු අංකල් කෙනෙක් කියපු ගීතයක්. මං ගීතේ වරද්දක් දකින්නේ නෑ. මේ ඒකේ මේ උපදේශයක් මිසක් මං ඊයේ ගීතයකින් උපදේශාත්මක බවක් තමයි මේ ගීතය තුල තියෙන්නේ. කොහොමද පුතේ ඔයා හොඳට ගීතේ ගායනා කරා. මං එක පැත්තකින් මේ සතුටු වෙනවා මේ ඒ ගීතේ එක ළඟ බොහෝම වචන ගොඩක් එකට කියවෙනවා. ඉතින් මේක මේ වයසේ දරුවෙක් ඒක ඒ ගීතේ වචන ටික එක දිගටම මතකෙන් ගායනා කරා. ඉතින් හොඳයි. ඉතින් ඔයා මේ සංගීත විෂය ප්‍රගුණ කරගන්න ඉස්සරහදී තව ඔයාට හුඟක් කල් තියෙනවා. ඉතින් මං ඔයාට සුබ පතනවා. ඉදිරියට යන්න ලැබෙන්න කියලා සුබ පතනවා. බෝම්බවල ලිටල් ස්ටාර් ගායන තරඟාවලියේ ප්‍රථම හඬ පරීක්ෂණයට ඉදිරිපත් වූ තවත් දක්ෂ පුතෙක් තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි බලමු ඔහුට මෙම හැකියාව ඉදිරිපත් කිරීමේදී මොන වගේ විනිශ්චයක් විනිශ්චය මණ්ඩලයෙන් ලැබුණාද කියලා. පුතේ අපිට කියන්න, ඔයා සින්දුව කිව්වට පස්සේ අතන ඉන්න මාමා ඔයාට මොන වගේ දෙයක්ද කිව්වේ? හොඳයි කිව්වා. හොඳයි කිව්වා. එහෙනම් හොඳ පුතාගේ අපිට නම කියන්න බලන්න චුට්ටක්. ෂෙහාන් රන්සර. හොඳයි. ෂෙහාන් රන්සර කියන්නේ සංගීත ක්ෂේත්‍රයේ ඉදිරි ගමනක් යන්න බලාපොරොත්තු වෙන් සිටින පුංචිම පුංචි පුතෙක්. එහෙනම් අපි ඔහුට speed.lk web අඩවිය හරහා සුභාශිංසනය ගෙනෙනවා. මේ සංගීත ක්ෂේත්‍රයේ ඉදිරියෙන් ඉදිරියටම යන්න ශක්තිය, ධෛර්යය ඔහුටත් ලැබෙන්න කියලා.